ශ්‍රී ලංකාවට ආවේණික සමනළලු, රජතපති හෙවත් සිලෝන් ට්‍රී නිම්ෆ් අයිඩියා අයිසනියා. වෙනදා වගේම මුලින්ම ඉල්ලා සිටිනවා ගජමිතුරා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. රජතපති කියන්නේ නිම්ෆාලිඩේ, නිම්ෆලිඩ් කුලයට අයත් සමනළ විශේෂයක්. මේ විශේෂයත් IUCN රතු ලැයිස්තුවේ වඳවීමේ තර්ජනයට ආසන්න විශේෂයක් ලෙස ලැයිස්තුගත කර තිබෙනවා. මේ සමනළුන් ශ්‍රී ලංකාවේ තෙත් සහ වියලි කලාප දෙකෙහිම දකින්න පුළුවන්. වියලි කලාපයේ සිටින සමනළුන් සාමාන්‍යයෙන් තෙත් කලාපයේ සිටින සමනළයන්ට වඩා ප්‍රමාණයෙන් විශාල වන අතර ලා වර්ණයෙන් යුක්තයි. පියාපත් මිලිමීටර් 110 සිට 155 පමණ වේ. පියාපත් දෙකම සමාන රටා සහ වර්ණ දරනවා. පියාපත් රිදී සුදු පැහැයෙන් යුක්ත වන අතර දෙපසම සමානව කළු ලප දකින්න පුළුවන්. කීටදාරක ශාකය වන්නේ වල් අමුණ, පාසෙන්සියා ඇල්බෝෆ්ලැවෙසෙන්ස් ශාකයයි. එහෙනම් ලබන සතියේත් සත්ව ලෝකයේ වීඩියෝවකින් හමු වෙමු. එතෙක් ගජමිතුරා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඔබට ජය.